අපි අද කතා කරන්න යන්නේ මේ වෙනකොට ගොඩාක් දෙනෙක්ට දේශීය ආදායම් දෙපාර්තමේන්තුවෙන් ලැබිලා තියෙන SMS පණිවිඩයක් ගැන. ඉතින් අපි බලමු මොකක්ද මේ SMS පණිවිඩය කියලා. දේශීය ආදායම් දෙපාර්තමේන්තුව විසින් මේ SMS පණිවිඩය හරහා ඔයාලව දැනුවත් කරන්නේ self assessment tax එහෙමත් නැත්නම් ස්වයං තක්සේරු බද්ද පිළිබඳව. ඉතින් ඔයාටත් හිතෙනවා නම් ඔයාගේ ආදායම ලක්ෂ 18කට වඩා වැඩියෙන් තියෙනවා කියලා ඔයාටත් පුළුවන් ස්වයං තක්සේරු බද්දක් දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට ගෙවීමක් සිදු කරන්න. ඉතින් මේ සෙල්ෆ් ඇසෙස්මන්ට් ටැක්ස් එකට පේමන්ට් එක කරන්න තියෙන අවසාන දවස තමයි පෙබරවාරි 15. ඉතින් ඔයාටත් හිතෙනවා නම් ඔයාගේ ඉන්කම් එක ලක්ෂ 18කට වඩා වැඩි කියලා ඔයාට පුළුවන් ඇක්ෆින් අපිට කතා කරලා ඔයාගේ ස්වයං තක්සේරු බද්ද ගණනය කිරීමක් සිදු කරගන්න. ඉතින් මේ ගැන වැඩිදුර තොරතුරු දැනගන්න ඔයාට පුළුවන් මේ පහත අංකවලට කතා කරලා අපිව සම්බන්ධ කරගන්න.